හරි. සුබෝදෑසනක්. මම අද කතා කරන්න යන්නේ මේ රජය දැන් දින 32ක් වෙනවා ඇවිල්ලා කියන දේ කරන රජයක් බවට අපිට නම් පේන්නේ නැහැ. විශේෂයෙන්ම වැඩපිළිවෙලත් පැහැදිලි නැහැ. විධිමත් නැහැ. අපේ නම් වැඩපිළිවෙල පැහැදිලි. අපි මේ බ්ලූ ප්‍රින්ට් එකක් කියලා එකක් ඉදිරිපත් කළා. ලිඛිතවම තියෙනවා මොනවද කරන්න යන්නේ කියන එක මේ බ්ලූ ප්‍රින්ට් එකේ. ඊට අමතරව ඉදිරිපත් කළා අපේ ප්‍රතිපත්ති ප්‍රකාශය සෑම්ට ජයක් කියන ප්‍රතිපත්ති ප්‍රකාශයත් ඉදිරිපත් කළා. ඉතින් අපිට නිශ්චිත වැඩපිළිවෙලක් තියෙනවා. දැන් උදාහරණයක් හැටියට මම ගත්තොත් හරිද? මෙතන අපි දන්නවා රාජ්‍ය සේවකයන්ට එක එක පොරොන්දු වුණා. ඡන්දය ගන්න ඉස්සර. පොරොන්දු වුණා රාජ්‍ය සේවකයන්ට වැටුප් වැඩි කරනවා, විශ්‍රාම විෂමතාවය විසඳනවා, එක දේවල් කිව්වා. මොකද දශකයකටම පාරට බැස්සුවානේ රාජ්‍ය සේවකයෝ. තිබුණු ආණ්ඩු වලට විරුද්ධව. ඊට පස්සේ දැන් කිව්වනේ ඕගොල්ලන් ඡන්දේ දුන්නොත් අපි ඕගොල්ලන්ගේ ප්‍රශ්න ඔක්කොම විසඳනවා කියලා. ඔය කතාව වෙන්නේ ඡන්දේ ලබාගෙන ජනාධිපති කෙනෙක් පත් කරගත්තේ. හරිද? ඉතින් රාජ්‍ය සේවය තව විදිහකට කිව්වොත් නොමග යැවීමක් මෙතන සිදු වුණේ. හරිද? දැන් අපි දන්නවා වැටුප් වැඩි කරනවා කිව්වා. එතකොට අපි දන්නවා රණුගේ වාර්තාව තිබුණා. රණුගේ වාර්තාවේ තිබුණේ ඒවා ඔක්කොම ක්‍රියාත්මක කරනවා කියලා තමයි කෑකෝ ගැහුවේ. හරිද? ගුරුවරු පාරට බැස්සෙව්වා ඒ වෙලාවේ. මේක ක්‍රියාත්මක කරන්න ඕනේ කියන එක ගුරුවරු පාරට බැස්සා. ඊට පස්සේ සුබෝධින වැටුප් කොමිෂන් වාර්තාවත් ක්‍රියාත්මක කරනවා කිව්වා. ඒ වාර්තාවල් දෙකම ක්‍රියාත්මක කරනවා කියලා කිව්වා. හරිද? දැන් ඔය පාරට වහින්න නායකත්වය දුන්න අය ඉන්නවනේ. ඒගොල්ලන්ගේ වෘත්තීය සමිති නායකයෝ. ඒ අය දැන් ඡන්දෙත් ඉල්ලන්න ඉදිරිපත් වෙලා ඉන්නවා. දැන් මේ දවස් 32කට දකින්න දෙයක්වත් නැහැ. නමුත් ඡන්දෙ ඉල්ලන්න ඉදිරිපත් වෙලා ඉන්නවා. ඒ වෘත්තීය නායකයෝ ඉදිරිපත් වෙලා ඉන්නේ. අන්න මේ ජනාධිපති කෙනෙක්වත් පත් කරගන්න බැරි වෙලා තියෙන්නේ. එතකොට හැංගෙන්න කියනවා පාර්ලිමේන්තුවක් නැහැ. ඒ නිසා පාර්ලිමේන්තුවක් පිහිටුනාට පස්සේ තමයි මේවා ක්‍රියාත්මක කරන්න පුළුවන් කියලා. ඒකේ සත්‍යතාවයක් නැහැ. පාර්ලිමේන්තුවෙන් අනුමත කරපු දේ අනුමත කරන්න ඕනේ මුදල් වලට ආපුවම. නමුත් අනුමත වෙච්ච දේවල් තියෙනවානේ. ඒ දේවල් ක්‍රියාත්මක කරන්න තියෙන්නේ විධායකයේ අත්සන පමණයි. මුදල් ඇමතිගේ අත්සන පමණයි. විධායකයේ දේවල් ක්‍රියාත්මක කරන්න. හරිද? ඉතින් විධායක දේවල් ක්‍රියාත්මක නොකර ඉන්නේ ඇයි කියලා මම අහනවා. ඒතර කියනවා අර විශ්‍රාම වැටුප් විෂමතාවයන් තිබුණානේ 2016 ඉඳලම. හරිද? ඒකට ඒක විසඳන්න බලයක් නැහැ කියලාද කියන්නේ. මේ කියන දේ කරන්නේ නැති. හරිද? කොටසක් තමයි ඉන්නේ. දැන් මම අපේ වැඩපිළිවෙල බැලුවොත් අපි ලිඛිතවනේ ලියලා තියෙන්නේ. මම හිතුවා අපේ වැඩපිළිවෙලේ අපි රාජ්‍ය සේවය ගැන උගත් දේවල් කියලා තිනවා. මම හිතුවා මම ඒකෙන් කොටසක් කියවුවොත්ම හොඳයි කියලා. මම කොටසක් කිව්වොත් රාජ්‍ය සේවය පිළිබඳව තියෙනවා ලොකු කොටසක් තියෙනවා මේක. අපි වැඩ පිළිවෙලකම මම කරන විධිමත් වැඩ පිළිවෙලක් නැහැ කියලා. අපි මේකේ කියනවා රාජ්‍ය සේවකයන්ගේ ජීවන වියදම් දීමනාව ඉහළ නැන්වීම අපේ රජය විසින් රාජ්‍ය අංශයේ සේවකයන් හට ලබා දෙන මාසික ජීවන වියදම දීමනාව දැනට ලබා දෙන රුපියල් 17800 සීමාව සිට 25000ක් දක්වා අවම දක්වා ඉහළ නන්වනු ඇති අතර එය වත්මන් දීමනාවන් වලට ගලපනු ඇත කියලා තියෙනවා. අපි පැහැදිලිව කියලා තියෙනවා. ගලන්වත් කියලා තියෙනවා 17800 ඉඳලා 25000කට වැඩි කරනවා කියලා. අපි මේ ගණන් කියලා බලලා මේක සඳහන් කරලා තියෙනවා. නැත්නම් මේක ගණන් කියලා දාන්න බෑ. ඊට පස්සේ අපි කියනවා එය දීමනාවන් අනිත් දීමනාවන් වලටත් ගලපනවා කියලා. දැන් පැහැදිලිව රාජ්‍ය සේවකයන්ට කියලා තියෙන දේ. ඊට පස්සේ රාජ්‍ය සේවකයන්ගේ මූලික වැටුප ඉහළ නැන්වීම පිළිබඳවත් අපි මේකේ සඳහන් කරලා තියෙනවා. අදාළ වන අවම මූලික මාසික වැටුප දැනට ශ්‍රේණිය සඳහා අදාළ අනුපාතයන් මත පදනම්ව අපි 24%කින් ඉහළ නන්වනවා. අපි මේක සඳහන් කළාම තියෙනවා. මේක දෙකක් නැහැ. වාද විවාද කරන්න ඕනේ නැහැ.
අපි වැඩපිළිවෙලෙම ඉදිරිපත් කරලා තිනවා රාජ්‍ය සේවකයන්ගේ වැටුප් වැඩි කරන්න ඕනේ. මොකද අහස උස්සට ජීවන විදියම ගියා. අහස උස්සට ගියා. හරිද? උද්දමනය ගියා 80%කට කිට්ටු වෙන්න ආහාර උද්දමනය බඩු මිල නැත්තම් 100%කට වැඩි ඉහළට ගියා. නමුත් වැටුප් ඉහළට ගියේ නෑ. රාජ්‍ය සේවකයන්ගේ වැටුප් ඉහළට ගියෙත් නෑ. ඒ නිසා තමයි අපි කියන දේ කරන පක්ෂයක්. ඒ නිසා තමයි මේවා අපි ලිඛිතවම දාලා තියෙන්නේ. අපි සඳහන් කළා මූලික මාසික වැටුප දැනට ශ්‍රේණි සඳහා අදාළ අනුපාතයන් මත 24%කින් අපි ඉහළට නංවනවා. දැන් අපිට 25% කියලා කියන්න තිබුණා 24% කියලා තියෙන්නේ මේවා ගණන් හිලව බලලා අපි කොහොමද වැටුප වැඩි කරනවා නම් ආදායම කොහින්ද ඒකට ලබා ගන්න කියලා ඒ ඔක්කොම බලලා තමයි අය බලලා තමයි මේ සඳහන් කරලා තියෙන්නේ. මෙව ගැළපුමට මේ වන විට ලබා දෙන විවිධ ගැළපීම් සහ දීමනාව අදාළ යම් නියමයන් හා කොන්දේසීද ඇසුලත් වන ඇත. උක්ත ගැළපීම් දෙක එක් වූ විට ජීවන වියදම දීමනාවද ඇතුළත් රජයේ සේවය අවම වැටුම රජයේ සේවයේ රුපියල් 57500ක් වනු ඇත. මේක අපි සඳහන් කළාම තියෙනවා අවම වැටුම 57500ක් කියලා. ඊට පස්සේ මේ විශ්‍රාමය ගැන විශ්‍රාම වැටුප් විෂමතාවයෙන් ගැන වචනයක් කියන්න ඕනේ. මම මේකෙන්ම කියනවා අපේ වැඩ පිළිවෙල අපේ ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් අපි සඳහන් කරලා තියෙන දේ. 2016 අයවැය යෝජනා මගින් නවක රාජ්‍ය සේවකයන්ගේ විශ්‍රාම වැටුප් හිමිකම් සම්බන්ධයෙන් ඇති කර ඇති අඛණ්ඩ අවිනිශ්චිතතාවයේ සැලකිල්ලට ගනිමින් 2016 ඉඳලම අවිනිශ්චිතභාවයක් තිබුණා. හරිද? ඒ විශ්‍රාමය ලැබපු අයට ඒක කොහොම හොයලා බලලා අපි පෙර තීරණය අවලංගු කර 2016 සිට බඳවාගත් සියලුම රාජ්‍ය සේවකයන්ට විශ්‍රාම වැටුප් ව්‍යවස්ථා සංග්‍රහය අනුව ඔවුන්ගේ විශ්‍රාම වැටුප් ලබා දීමට යෝජනා කරමු. ඒ අනුව ඔවුන්ගේ පත්වීම් වෙනස් කරනු ඇත. අපි පිටිගන්න 2016 ඉඳලා ගැටලුව ප්‍රශ්නයක් තියෙනවා විශ්‍රාම ගිය අයට අපි පැහැදිලිව මෙතන සඳහන් කරනවා ඒක අවලංගු කරලා දැන් තියෙන රෙගුලාසිය අපි අලුත් රෙගුලාසිය පනවලා ඒ වැටුප් විෂමතාවයත් අපි විසඳනවා කියලා. ඉතින් මම මෙතන පැහැදිලි කරන්න ඕනේ. හරිද? රාජ්‍ය සේවකයන් හරිද නොමග යවලා. ඒ අයගේ ඡන්දේ ලබා ගත්තා. ඒ අයගේ ප්‍රශ්නේ විසඳලා දෙයි කියලා. සමහර දේවල් තියෙනවා අයවැය කරා තමයි පාර්ලිමේන්තුව කරා තමයි කරන්න ඕනේ. නමුත් මම මේ කියපු සමහර දේවල් රණුගේ කොමිෂන් සභාවයි ඒ වගේම සුබෝධිනී වැටුප් ඒ තියෙන වාර්තාවේ තියෙන දේවල් ක්‍රියාත්මක කරන්න පුළුවන් විධායක බලය පාවිච්චි කරලා. නමුත් එහෙම දෙයක් අපිට තාම දකින්නට ලැබිලා නැහැ. දැන් කියලා තියෙනවා තවත් කොමිෂන් සභාවල් වැටුප් වැඩි පිළිබඳව පත් කරනවා කියලා. ඒකයි ඇතරම කියලා තියෙන පිළිතුර. කොහොමද අපි ඕක ඇවිල්ලා කිව්වනම් අද NPP එකෙන් පාරට බහැලා ඡන්දෙ ඉල්ලන හරිද ඔය ජනතා විමුක්ති පෙරමුණේ වෘත්තීය සංගම් වල නායකයෝ දැන් ඡන්දෙත් ඉල්ලනවා. අපි කිව්වනම් කොහොමද ඕක? අපි කිව්වනම් ඒ අය වෙනාට පාරට බහැලා බෝඩ් එකත් අල්ලගෙන ඉන්නවා. මට මැවිලා වගේ පේනවා මේ වෘත්තීය සමිති නායකයන් අර ජයසිංහ වගේ වෘත්තීය සමිති නායකයන්. හැබැයි දැන් ඒගොල්ලන් ඡන්දෙත් ඉල්ලනවා. ඉල්ලලා ඒගොල්ලන් මේව කියන්නේ අනාගතේ ක්‍රියාත්මක කරන්න යනවාද? ඒකද මේ ඡන්දෙ ඉල්ලන්නේ? දැන් ජනාධිපති කෙනෙක් ඉන්නවා, විධායකයෙක් තියෙනවා. ඉතින් මේව ක්‍රියාත්මක කරන්න එනකන් ඉන්න ඕනේ නැහැ. නමුත් එහෙම එකක් ඇත්තටම අපිට දකින්න නැහැ. අපි හරිද? අපි දන්නවා මේගොල්ලන් කියන දේ කරන්නේ නැහැ. අපි කියන දේ කරන පක්ෂයක් කියලා සඳහන් කරන්න ඕනේ. එතකොට දැන් ජනාධිපති කෙනෙක් ඉන්නවා. දැන් ඊයේ පෙරේදා අහන්න ලැබුණා. හරිද? දැන් මේ විපක්ෂයක් ඕනේ නැහැ කියන කතාවක්. හරිද? විපක්ෂයක් ඕනේ නැහැ. අපි මේ තෝරගෙන තියෙන ප්‍රජාතන්ත්‍රවාදී ජීවන ක්‍රමයක්. මේක ඇවිල්ලා මේ දේශපාලනය විතරක් නෙමෙයි. මේක ඇවිල්ලා ආර්ථිකයට සම්බන්ධ දෙයක් විතරක් නෙමෙයි. මේක අපේ සමාජීය තීරණයක්. ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ ජීවන ක්‍රමයක් අපි තෝරගෙන තියෙන. 1948 ඉඳලා අපි එකග වෙන්න පුළුවන්, එකග නොවෙන්න පුළුවන්, අපි එක එකනා විවේචනය කරන්න පුළුවන්, වෙන අදහස් තියෙන්න පුළුවන්. හැබැයි හැමෝටම නිදහස තියෙනවා. ඒ අයගේ අදහස් වලට, ඒ අයට එකමුතු වෙලා වැඩ කරන්නේ. හරිද? ඒ අයට දේශපාලන පක්ෂ හදන්න, ඒ අයට මැතිවරණ වලට පෙනී සිටින්න, ඒ අයට ඕන එකක් අදහන්න. ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදය කියලා කියන්නේ. එතකොට මේ එක මතයක් තියෙනවා රට හදන්න යනවනම් එහෙම නිදහස දීලා බෑ.
නිදහස අපි කොහොම හරි සීමා කරන්න ඕනේ. එහෙම තමයි රටක් හදන්න පුළුවන්. මම දන්නේ මොකක්ද ඒගොල්ලන් ඒකෙන් තීරණය කරන්නේ රට හදනවා කියලා. මොකද්ද තීරණය කරන්නේ ඒකෙන්? ඒ කියන්නේ ඒගොල්ලන් තීරණය කරන්නේ ඒක මනින්න යන්නේ ඒගොල්ලන් හරිද? රුපියල් 7 වලින්ද නැත්නම් ඒක මනින්න යන්නේ ඒගොල්ලන්ගේ පාලනයෙන්. ඒක කොහොමද ඒගොල්ලන් මනින්න යන්නේ? ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ ජීවන රටාවක් ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ. එතකොට එක පක්ෂයකට රට පාලනය කරන්න විපක්ෂයක් ඕනේ නැහැ. මගේ අම්මේ ප්‍රජාතන්ත්‍රවාදයේ ඒ වගේ දෙයක් කිව නොයුතුයි ප්‍රජාතන්ත්‍රවාදී කියලා. නැත්නම් ලෝකයේ සමහර රටවල් තියෙනවා. ඔහොම වෙච්ච රටවල් තියෙනවා. ආපෝ නැගෙනහිර යුරෝපයේ රටවල් හුඟක් තිබුණා. චෙකෝස්ලෝවාකියා තිබුණා, පෝලන්තය තිබුණා, නැගෙනහිර ජර්මනිය තිබුණා. නම් කරගෙන යන්නේ. ඔක්කොම ඒ රටවල් කඩා වැටුණා. මිනිස්සු පෙළ ගැහිලා ඒ එක පක්ෂයක තියෙන අධිකාරී බලය බිඳලා ඒගොල්ලෝ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයට ගියා. ඒතර තව රටවල් දෙක තුනක් තියෙනවා. දැන් අපිට කියන්නේ උතුරු කොරියාව වගේ වෙන්නද? කවුරු වගේ වෙන්නද අපිට මේ කියන්නේ? හරිද? නෑ. එහෙම නැහැ. හරිද? සමහර රටවල් වල එක පක්ෂයක් තියෙන ඒ පක්ෂය තමයි පාලනය කරන්නේ. ඔක්කොම තීරණය ගන්න මේ පක්ෂ. ඒ තීරණ ගන්නේ රජය විතරක් නෙමෙයි පුද්ගලික තීරණත් ගන්නවා. ඒගොල්ලෝ තීරණ අරගෙන කියනවා කවුද අපේක්ෂකයා වෙන්න ඕනේ කියලා. ඒගොල්ලෝ තීරණ අරගෙන කියනවා ඒගොල්ලන්ගේ පොලිට් බියුරෝ එකට කවුද පත් කරන්නේ කියලා. වෙන අයට තීරණ ගන්න බෑ. මේක මතක තියාගන්න. හරිද? මේ ක්‍රම ඇති වුණේ හුඟක් වෙලාවට මහ ජන මැතිවරණ වලින් ඇති වුණේ. ඩොල්ෆ් හිට්ලර් ජර්මනිය බලයට පත් උනේ මැතිවරණයකින් පත් උනේ. ඒ නිසා ලෝක ඉතිහාසයක් තියෙනවා. අපි මේක අවබෝධ කරගන්න ඕනේ. අපි එතනට යන්න බෑ. මේ වගේ මං හිතන්නේ කතාවල්වත් නොකිය යුතුයි. මොකද ප්‍රජාතන්ත්‍රවාදය අපි තෝරලා තියෙන දැන් ඕන කෙනෙක්ටපත් වෙන්න පුළුවන්. අපි එකඟ වෙන එකක් එකඟ වෙන්න පුළුවන් එකඟ නොවෙන්න පුළුවන්. නමුත් මහ ජනතාවගේ ඡන්දයෙන් තමයි අයපත් වෙන අපි ඒකට ගරු කරනවා. අපි ඒකට ගරු කරනවා. එහෙම තමයි ඒක තිබිය යුත්තේ. ජනාධිපති කෙනෙක් දැන් පත් වෙලා ඉන්නවා අනුර කුමාර දිසානායක පත් වෙලා තියෙන මහ ජනගේ ඡන්ද වලින් සුළුතර ජනාධිපති කෙනෙක්. ඒත් අපි ඒකට ගරු කරනවා. මහ ජනගේ ඡන්දයෙන් වැඩිම ඡන්දය ලැබුණා සුළුතරයක්. බහුතරය දුන්නේ නැහැ ඡන්දය. නමුත් අපි ඒකට ගරු කරනවා. ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදය කියලා කියන්නේ. අපි දන්නවා අවුරුදු 5කට පස්සේ මුන් ඔක්කොම අපිට පන්නන්න පුළුවන් කියලා. ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ ඒකයි. ජනතාවට මහ ජනයට ස්වෛරීය බලයක් තියෙනවා තෝරගන්න මේක තියෙනවද නැද්ද වෙනස් කරනවද කියන එක. තෝරගන්න පුළුවන්. හැබැයි අර ඒකපක්ෂ ක්‍රමයේ එහෙම එකක් නැහැ. ඒක අධිරාජ්‍ය ක්‍රමයක්. ඒක භයානක ක්‍රමයක්. මේ කතාවලින් මම මේ කතාව නිසා තමයි මට මෙහෙම කතා කරන්න වෙලා තියෙන්නේ. මම හිතන්නේ එතනට අපි යන්නවත් හොඳ නෑ. අපි අලුතෙන් හිතන්නේ. දැන් සමගි ජන බලවේගය. හරිද? අපි මේ ඡන්දේ ඉල්ලන්නේ හරිද විපක්ෂේ වාඩි වෙලා ඉන්න නෙමෙයි. මම ඇත්තම කියන්නේ. අපි මේ ඡන්දේ ඉල්ලන්නේ බහුතර ආසන ගානක් ලබලා ආණ්ඩුවක් පිහිටවන්න. ආණ්ඩුවක් පිහිටවන්නේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය තුල වැඩියෙන්ම ආසන තියෙන පක්ෂයයි. ඒක ජනාධිපති ගන්න තීරණයක් නෙමෙයි. අපේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය තුල ව්‍යවස්ථාව තුල වැඩියෙන්ම ආසන ගන්න තියෙන පක්ෂයට තමයි ආණ්ඩුවක් පිහිටවන්න පුළුවන්. අපි ආණ්ඩුවක් පිහිටවන්න තමයි ඡන්දෙ ඉල්ලන්නේ. මොකද අපේ වත්මන් ජනාධිපතිතුමා කිව්වා හොරු අල්ලනවා කියලා කිව්වා. මේක සුද්ධ කරලා දානවා කියලා කිව්වා. අපි ඔහුට සම්පූර්ණ සහයෝගය දෙනවා. අපිට ඕනේ තොරු අල්ලන්න. මම මේ බලාගෙන ඉන්නේ මේ හොරු අල්ලනකම්. හොරු අල්ලපුවාම මම අප්පුඩි ගහනවා. හොරු අල්ලපුවා. එතනයි අපි ඉන්නේ. ඔහුට අපි සහයෝගය දෙනවා. නීතිය ක්‍රියාත්මක කරනවා කියලා කිව්වා. නීතිය ක්‍රියාත්මක කරන්න අපි ඉන්නේ එතනයි. නීතිය ක්‍රියාත්මක කරන්න. ජනතා විමුක්ත පෙරමුණෙන් මේ ජනාධිපති ක්‍රමයට සම්පූර්ණයෙන්ම විරුද්ධ වෙලා තියෙනවා දශක ගණන් වලට. ජනාධිපති ක්‍රමය අවශ්‍ය කරනවා, ව්‍යවස්ථාව සංශෝධනය කරනවා. අපි අත් දෙකම උස්සනවා. ඉතින් අපිට පුළුවන් වත්මන් ජනාධිපතිතුමා එක්ක වැඩ කරන්න අපි ආණ්ඩුවක් පිහිටුවාම ආර්ථිකයට ආපුවාම නම් ලොකු ගැටලු ප්‍රශ්න තියෙනවා. අපි ඒගොල්ලන් කියන දේ ආගෙන හිටපුවාම පොඩි බියක් ඇති වෙනවා. දැන් රට බංකොලොත් රට අන්තිම තැනට වැටෙන්න පුළුවන්. මේගොල්ලන්ගේ ප්‍රතිපත්ති අනුගමනය කළොත්. අහගෙන හිටියේ රාජ්‍ය විවසාය අර අපි තියාගෙන ඉන්නවා විකුණන්නේ නැහැ. අර ওই වගේ බොළඳ කතාවල් කියන.
හරිද මේ විශාල ලෙස අලාභ ලබන රාජ්‍ය ව්‍යවසාය. ඒක ප්‍රතිසංස්කරණය කරන්නේ නැත්නම් රටක් ඉස්සරහට ගෙනියන්න පුළුවන්ද? හරිද? ඊට පස්සේ කියනවා අපි මිල පාලනය කරනවා කියලා. ඕනේ කියලා ඡන්දෙ දිනාගෙන ආවේ. මොන මිල පාලනයක්ද? මිල පාලනය කරන්න බෑ. තේරෙන්නේ නැද්ද? ඒක ඉල්ලුම සැපයුම හරහා වෙන දෙයක්. කාට හරි අඩු මිලකට දෙන්න ඕන නම් ඒක කරන්න පුළුවන් රජයේ මැදිහත් වීමෙන් රජය ඒක දීමෙන්. එහෙම විතරයි ඒක සිදු වෙන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ආර්ථිකය ගැන ලොකු ගැටලු ප්‍රශ්න තියෙනවා. මම හිතන්නේ එකක් ඇවිල්ලා මේක තේරෙන්නේ නැහැ. අනිත් එක ඇවිල්ලා අත්දැකීම් වල ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේව හුඟක් කරන්න හදන අය ජීවිත කාලයට මේව කළත් නැහැ, රැකියාවක්වත් කරලා නැති අය නිසා. ඉතින් ඒක නිසා ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් යහපාලනයක් ඇති කරන්න යනවා නම් අපි ආණ්ඩුවක් පිහිටුපුවාම අපි මේ න්‍යාය පත්‍රයට අපි සහයෝගය සම්පූර්ණයෙන්ම දෙනවා. නමුත් ආර්ථිකය ඉදිරියට ගෙනියන්න ඒකට තියෙන්න ඕනේ පළපුරුද්දක් තියෙන්න ඕනේ දැනුමක් තියෙන්න ඕනේ හරි කණ්ඩායමක් ඉන්න ඕනේ ඒක ඉදිරියට ගෙනියන්න. මොකද මොකක් සංකීර්ණයි ප්‍රශ්න. ඒක නැතුව ඒක කරන්න බෑ. ඉතින් අවුරුදු 5කින් මේ රට තියෙන තත්ත්වෙන් ඉස්සරහට ගන්න පුළුවන්. මේතන වැරදුනානේ ගෝඨාභය රාජපක්ෂට හරිද? අවියත්මකක් ඇති කරලා ගෝඨාභය රාජපක්ෂට ඒ වගේ එකක් තමයි මෙතනත් වෙන්න පුළුවන්. ඉතින් ඒකයි අපි මෙතන සඳහන් කරන්නේ අපි කොහොමද මේ වෙලාවේ කල්පනා කරලා අපි තීරණයකට එන්න ඕනේ මැතිවරණේ අපි කාටද ඡන්දෙ දෙන්නේ කියලා. Can I say a word in English? I'll say something in short in English. Okay, go. And then yes. It's disturbing sometimes to hear it being said that we should strengthen the government, and what they mean by that is strengthen the president, and then saying that and people in government coming and saying that one party can actually deliver the promises that were made. Democracy is not about one party. Democracy is a way of life, a way of life we have chosen. That is to have our own thoughts, views, express our own thoughts, views, and then also to assemble together, to protest, whatever, that's democracy. To have our own belief systems, whatever they may be. We may not agree with each other, but that's immaterial. But that's a way of life. Democracy is a way of life. It's not just not only politics, but it's political, social, and economic. And therefore, we cannot tolerate the idea that strengthening and having a one-party state in any way is even something that we could even entertain. Because when we look at the history of the world, and we look at what happened in Eastern Europe, it took decades before the system could be overthrown by the people in those countries, wherever it was, whether it was Eastern Europe, whether it was Czechoslovakia, whether it was Poland, and so many other countries in Eastern Europe. Today we have one-party states, right? And we can look at them and we come to the same conclusion. It just does not work. Particularly, the government getting involved in the running of the economy is a disaster, as we have seen. Government has a responsibility in making sure that those who are socially vulnerable are protected. Whether it's because of malnutrition, it can be children, it can be pregnant mothers, or senior citizens, and we are committed to that goal as well. But certainly the state thinking that it could be the means of production and the means of distribution is a fallacy, and I think we need to get out of that thinking. And there are people in the government who don't think like that, but the hardcore actually believes in it. And from the early signs that we have seen that you need to strengthen the government, have one party control everything, the dangerous signs are actually emerging, and we need to take recognition of this. We're going into a postal vote. Lots of promises were made to the public servants about salary increases. I can sympathize with them because inflation went by more than 100%. Food inflation went by more than 100%. Inflation was close to 80%, and their incomes didn't go up. Promises were made that there would be increases in incomes. That hasn't happened. There are some things that will have to be done after government is formed through the budget, but there are some things that they could implement immediately. Things that come out of the Ranuge
report and also out of the Subodhini report on public servant salaries, and those can be done by executive action, and I urge the government to look at that and actually complement the promises they made with actually true actions. Otherwise, I have to come to the conclusion that public servants have been misled, and therefore we need to elect a democratic government. The party that has the largest number of seats in parliament will form a government. That's our intention, to obtain the seats, form a government. We will work with the president, who has received even a minority mandate. We will support him on going after corruption, in basically meting out justice, in applying the rule of law, and he has for decades talked about abolishing the executive presidential system and doing constitutional reforms. We will certainly support him in that. Our big concern is on the economy, because you hear leaders of this government say various things on the economy, and they're so contradictory, and some things are not really thought through, and the lack of experience. Our policies, we have not hidden them. In the blueprint, we have specifically talked about the economic policies. We have talked about our other policies towards the advanced social market economy. It's in print. We have put it down. Unlike this present government, nobody really knows what their policies is. And when we form a government, we will implement these policies. So we certainly feel that we can complement the president, particularly on the economy. This country can come out of its present crisis within 5 years. But if we get it wrong this time, I think we are in for the long haul, and it's going to be a very, very difficult task. So we have to really think very hard this time before we go to the polling booth. ජනාධිපතිතුමාත් දැන් මැතිවරණ ව්‍යාපාරයට එක් වෙලා තියෙනවා. ඔබතුමාලාගේ පක්ෂයට ලොකු අභියෝගයක්ද එතුමාගේ මැතිවරණ ව්‍යාපාරය? අනේ මේ හිටපු අය ගැන කතා කරනවා නේද? අයියෝ මේ හිටපු අය ජනාධිපති ඔක්කොමලා කරුණා කරලා විශ්‍රාම ලැබලා වෙන මොන හරි ගිහිල්ලා කරන්න. ලෝකේ කොයි රටේද හිටපු ජනාධිපතිවරු නැවතත් පාර්ලිමේන්තුවට එන්නේ? ඔබ දන්නවා සාමාන්‍ය ව්‍යාපාරයක් ගත්තොත් ප්‍රධාන විධායක නිලධාර තනතුරේ වාඩි වුණාට පස්සේ ඒ වැඩේ අවසන් කරලා එතනින් අයින් වෙනකොට නැවතත් ගිහිල්ලා ඒ ආයතනයේ පුටුවක වාඩි වෙන්නේ නැහැ. මම ප්‍රධාන විධායක තනතුරු වල ඉඳලා තිනවා, බැංකුවකත් ඉඳලා තිනවා. හිතලා බලන්න පුළුවන්ද කවදාවත් නැවතත් ඒ බැංකුවටම ගිහිල්ලා කලමනාකාර පුටුවක වාඩි වෙන එක? මොකක්ද මේ කරන්නේ? මේ හිටපු අය කරුණා කරලා අයින් වෙන්න. අපි අලුත් රටක් ගොඩනගන්න අලුත් නායකයන්ට අවස්ථාව ලබා දිය යුතුයි. දැන් අර මාස 6න් එන්න යනවා කියන බලාපොරොත්තු ඒක තියාගෙන ඉන්නවත් දන්නේ නැහැ රනිල් මහත්තයා නේද? මාස 6කින් මට රට බාර ගන්න වෙයි කියන කතාවක් පහුගිය කාලේ තිබුණානේ කියාගෙන. අනේ මන් දන්නේ නැහැ මොනවා හිතාගෙන ඉන්නවද කියලා. හරිද? මාස 6න් ප්‍රශ්නයක් විසඳන්න තියෙනවා නම් හරිද? අපි මේ ෆේල් වෙච්ච ප්‍රධාන විධායක නිලධාරීන් ගේන්නේ නැහනේ. ඊට වැඩිය අවදානමක් තිබුණා. අපි අලුත් අය ගේනවා. තරුණ අය ගේනවා. අලුත් අදහස් එක්ක අය ගේනවා. පරණ අය ගේන්නේ නැහැ. එතකොට මම ආයෙත් එක සමකලත් ව්‍යාපාරයක ප්‍රධාන නිලධාරියෙක් වෙලා අයින් වෙනවා. ඊට පස්සේ අලුත් එක්කෙනෙක් පත් කරනවා. ඊට පස්සේ හිතන විදියට සමහරලාවට ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. මම දන්නේ එක විධායක කොමිටුවක්වත් board of directors එකක්වත් පරණ එක්කෙනාව ගෙනල්ලා ඒක ප්‍රධාන විධායක නිලධාරී කරයි කියලා. අලුත් එක්කෙනෙක් ගෙනල්ලා එක්කෙනෙක්ව අයින් කළොත් අලුත් එක්කෙනෙක් ගෙනල්ලා දායි. ඉතින් මං හිතන්නේ ඔය මානසිකත්වයෙන් සම්පූර්ණයෙන්ම එයාත් අයින් වෙන්න ඕනේ, අපි සියලු දෙනාමත් අයින් වෙන්න ඕනේ. රට ඉදිරියට ගෙනියන්න යනවා. ඒ වගේ විද්‍යාහේරන් මහතා කියනවා අපි තාම මුදල් අච්චු ගහලත් නැහැ ණය අරගන්න නැහැ කියලා. නමුත් ඒ ආසයිලු ජනාධිපතිතුමාගේ අස්සන උදව් කොල්ලෙක්ට එනවට
ඒක දකින්න. එතකොට මේ ණය ගන්නෙ නැහැ කියන එක මං හිතන්නේ ඒකෙන් පේනවා පොඩි අවබෝධයේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. ණය ගන්න වෙනවා. මෙතන තියෙන ගැටලුව ඒක නෙමෙයි. ණය ගන්න වෙනවා. දැන් මෙතන ණය ගෙවා ගන්න වෙන තැනක අපි අතරම ඉන්නේ. නැත්තම් ඉස්සරහට යන්න බෑනේ. සමහර අපි දන්නවා පුද්ගලික වුණත් අපි ණයක් කරන් තියනවා. ඒක ණය ගෙවා ගන්න බැරි වෙනාම තව ණයක් ගන්නවා ඒ ණය ගෙවන්න. ඒව ඔක්කොම කොන්දේසි අනුව තමයි ඒව තීරණය වෙන්නේ. ඉතින් ණය ගන්න වෙනවා. ඒක එකක්. නැත්තම් ණය ගන්නේ නැත්තම් අර ණය ගත්තනේ තැනකින් දැන් මම ගිහිල්ලා කියමු බැංකුවක ණය ගත්තා කියලා. මම ඒ බැංකුවට ගිහිල්ලා කියනවා දැන් මේ ණය මට ගෙවන්න වෙනවා අද තමයි දිනේ ණය ගෙවන්න මට ගෙවන්න බෑ. කරුණා කරලා ඒක රෝල් ඕවර් කරන්න පුළුවන්. ඒක ඉදිරියට දාන්න පුළුවන් කියලා. ඒකත් ණය ගැනීම. නැත්තම් ඒකලම් බෑ කිව්වත් මම වෙන තැනකින් ණය අරගෙන මේක ගෙවලා ඒ ණය තියාගෙන යන්න ඕනේ. අනේ මේවා ගැන ප්‍රායෝගික වෙන්නත් ඕනේනේ. ඒතර ඒකේ තියෙන ණය ගැනීම එකක් නෙමෙයි. ඒකේ ණය කොන්දේසි ණය පාලනයයි ලොකම ගැටලුව තියෙන්නේ කොහොමද ගත්තේ මුදල වියදම් කරන එකේ තමයි ලොකුම ගැටලුව තියෙන්නේ. මොකද ප්‍රතිලාභයක් ලැබෙනවා නම් එහෙනම් ණය ගත්තට කමන්නේ ප්‍රතිලාභේ නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඒ වගේම දැන් විතර කතා වෙන පාර්ලිමේන්තුවට අලුත් මූණු ඕනේ අලුත් අය ඕනේ කියලා. දැන් මගේ ප්‍රශ්නේ තමයි පාර්ලිමේන්තුවට අධ්‍යක්ෂකයන් කියන දේ කොච්චර අවශ්‍යයිද? අධ්‍යක්ෂකයන් කියන දේ කොතරම් දුරට වැදගත්ද පාර්ලිමේන්තුවට? අනිවාර්යෙන්ම අවශ්‍යයි. හරිද? දැන් මෙතන අලුත් මූණවල් කියලා කිව්වහම ඒකෙත් සත්‍යතාවයක් තියෙනවා. මේකේ මේ කළු සුදුයි වගේ නෙමෙයි. මේකේ සමබරතාවයක් තියෙන්න ඕනේ. තේරුණා නේද? එතකොට අලුත් මූණවල අවශ්‍යයි. ඒ කියන්නේ පරණ අයව දාලා හරියන්නේ නැහැ. ඒකත් මම කිව්වා වගේ අනිත් සංස්ථාවල් ව්‍යාපාර වගේ. ඒ කියන්නේ දිගින් දිගටම අලුත් අය එනවා. එහෙම තියෙන්න ඕනේ. තේරුණා නේද? ඊට පස්සේ හිටපු අය ටිකෙන් ටික අයින් වෙලා ක්‍රමවේදයක් තියෙනවා. එහෙම යන්න තියෙනවා. අලුත් මූණවල අනිවාර්යෙන්ම අවශ්‍යයි. එතකොට අත්දැකීම් තියෙන අය දෙන්න ඕනේ. ඉතින් මම හිතන්නේ මෙතන ප්‍රතිපත්ති කීපයක් තියෙනවා. එකක් ඇවිල්ලා පිරිසුදු චරිත දාන්න. පිරිසුදු චරිත දාන්න. ඉතින් කෙනෙක් අපිරිසුදු කෙනෙක් අවුරුදු 40න් දාලා එයා අපිරිසුදු නම් යාගින් වැඩක් නැහැ. ඊට වැඩිය හොඳයි අවුරුදු 60 පිරිසුදු චරිතය තියෙන එක. ඉතින් පිරිසුදු චරිතය තියෙන්න ඕනේ. ඒක මූලික දේ. දෙවෙනි එක ඇවිල්ලා පළපුරුද්ද තියෙන්න ඕනේ. මොකද පළපුරුද්දක් නැත්තම් මම හිතනවා මේ සමහර අය කම්පැනි එකට ගිහිල්ලා ඔබතුමිය මේක හොඳට දන්නවා ඇති. හරිද? ගිහිල්ලා ඇප්ලිකේෂන් එකක් දානවා රැකියාවට. ඉන්ටර්විව් එකකට යනවා. ඊට පස්සේ තමයි තීරණය කරන්නේ මේක ඔබතුමියට දෙනවද නැද්ද කියලා. නේද? එහෙමනේ තීරණය වෙන්නේ මේක. හරිද? මේ සමහර අය ගිහලා ඇප්ලිකේෂන් එකක් දැම්මොත් ඔබතුමිය ඇප්ලිකේෂන් එක දාන ව්‍යාපාරයට ඒ අයට මං හිතන්නේ එතනවත් රැකියාව ලැබෙන්නේ නැහැ. එතනවත් රැකියාව ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ අපි කියනවා රට බාර ගන්න. රට බාර ගන්න. පරිසරය පිළිබඳව බාර ගන්න. කර්මාන්ත පිළිබඳව. කුෂිකර්මය පිළිබඳව. සෞඛ්‍ය පිළිබඳව. අධ්‍යාපනය පිළිබඳව. ආර්ථිකය පිළිබඳව. මට කියාගෙන යන්න පුළුවන්. පළපුරුද්දක් නැත්තම් හරිද? අර ව්‍යාපාරයට බඳව ගන්නකොට හොයලා බලනවනේ. තරුණ එක්කෙනෙක් නම් ගැටලුවක් නැහැ. යා පල්ලෙහාම පඩිපෙලෙන්නේ නගින්නේ. ඉතින් ආයි ගෙන තමයි ඉස්සරහට එන්නේ. හැබැයි මැදින් ගන්නවා නම් පළපුරුද්දම තියෙන්නම ඕනේ. තේරෙනව නේද? පළපුරුද්ද තියෙන්නම ඕනේ. එතකොට පළපුරුද්දක් නැතුව කොහොමද ඇවිල්ලා හරිද? පාර්ලිමේන්තුවක වකින් දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා නීති සම්පාදනය. නීති සම්පාදනය මොකක්ද? දැනගෙන ඉන්න එපානේ. දෙවෙනි එක ඇවිල්ලා මුදල් පරිහරණය. ආදායම වියදම. ඒක එකක්. විධායකයට කියන්නේ නියෝජ්‍ය ඇමති කෙනෙක්, රාජ්‍ය ඇමති කෙනෙක්, නැත්නම් ඇමති කෙනෙක්, නැත්නම් ජනාධිපති කෙනෙක් වුණොත් අනිවාර්යයෙන්ම පළපුරුද්ද තියෙනවා. මොකද විධායක බලයනේ එතන. ඒක ක්‍රියාත්මක කරන්න පළපුරුද්ද තියෙනවා. පළපුරුද්ද අත්‍යවශ්‍යයි. ඊට පස්සේ මම කියනවා
අධ්‍යාපනයක් තියෙනවා නම් හුඟක් හොඳයි කියලා. ඒ වගේම ඔබතුමා මගේ ප්‍රශ්නට උත්තර ලැබුණේ නැහැ. විද්‍යාරාම මහත්තයා කියන ඒගොල්ලෝ ආශා අනුකුමාරගේ අසන මුදල්වලට එනවාට. ඒ කියන්නේ එතුමාලා හදන්නේ මුදල් අවුතින් අච්චු ගහන්න. මට පුදුමයි එහෙම එකක් කිව්වා කියලාවත්. හරිද? අත්සමකට කැමති වෙලා හරිද? මුදල් අච්චු ගහයි කියන්නේ අදහස මට පුදුමයි. ඒ අදහසවත් තියෙනවා කියලා මට පුදුමයි. ඒක ප්‍රකාශ කරනවා කියලාත් පුදුමයි. තේරුණා නේද? එතකොට මුදල් අනිවාර්යයෙන්ම අච්චු ගැහේ. එතකොට අච්චු ගැහෙනකොට ඉතින් යාගේ අත්සම එයි. තේරුණා නේද? හැබැයි මම දන්නේ එහෙම එකක් සඳහන් කරන එකවත් සුදුසුයිද කියන එක. මුදල් අච්චු ගැහේ. හරිද? හැබැයි මුදල් අච්චු ගැහෙන්න ඕනේ නීතියේ රාමුව තුළ. මුදල් අච්චු ගැනීම සම්බන්ධව දැන් ඒතකොට ජාත්‍යන්තර මුල්‍ය අරමුදලෙත් එතනක් තියෙනවනේ යම් කිසි කිවිසුමක් ඒවත් බලන්න ඕන නේද? අනිවාර්යයෙන්ම. මොකද මුදල් හදන්නේ ආණ්ඩුව නෙමෙයි මුදල් හදන්න වෙලා තියෙනවා මහ බැංකුවට. එතකොට මහ බැංකුවට අපිට බල කරන්න බෑ රජයට ණය දෙන්න. දැන් රජයට ණය දෙනවා කියන්නේ රජය හිතනවා මට මෙච්චර මුදලක් අවශ්‍යයි මහ බැංකුවට කියනවා මට ඒක අච්චු ගහලා දෙන්න කියලා. දැන් මහ බැංකුව අපි ස්වාධීන කරලා තියෙන්නේ. නීතිය. මහ බැංකුව ස්වාධීන තීරණ ගන්න ඕනේ. මහ බැංකුව ඒ රාමුව තුල ඉන්න ඕනේ. මහ බැංකුව උද්දමනය පාලනය කරන්න ඕනේ. මහ බැංකුව දෙන්න ඕනේ පාර්ලිමේන්තුවට වාර්තාව. ඉතින් ඒ රාමුව තුල ඉන්නේ. කවුරු ආණ්ඩුවේ හිටියත් කමන්නේ රාජ්‍ය සේවකයන් මහ බැංකුවේ සේවකයන් ඒ අයගේ වැඩ නිත්‍යානුකූලව හරියට කළ යුතුයි. තානතුරු නොසලකා කළ යුතුයි. ඒක තමයි එයා කියන්නේ. රට හදන්න යනවා නම් ඒ රාජ්‍ය සේවකයෝ එතන ජේෂ්ඨ රාජ්‍ය සේවකයෝ එතන හිටගත්තොත් අපිට මේ රට හදන්න පුළුවන්. ඉතින් මුදල් අච්චු ගහන්න බෑ රජයට ඕන විදියට. ඒකයි අද තියෙන නීතිය. ඒක අච්චු ගැහුවොත් එතකොට අපි පාර්ලිමේන්තුවේ කටහඬක් නගනවා. බැසි රාජපක්ෂ මුදල් අච්චු ගැහුවා. නීති බැලුවේ නැහැ. අනේ ඉතින් බැසිල් රාජපක්ෂ දන්නේ අච්චු ගහන එක විතරයිනේ. එයා ආර්ථිකය ගැන දන්නේ නෑනේ. මම ඊට වැඩි කියලා වැඩක් නෑනේ. හරි බොහොම ස්තුතියි.